ඇයි ඔය දෙවියන්ට පින් දෙනකොට සමහරු මෙන්න මෙහෙම කරගන්නවා. සමහරු මෙහෙම කරගන්නවා. සමහරු මෙහෙම කරගන්නවා. ඇයි? බුදුහාමුදුරන්ට වඳිනකොට ඔළුවේ උඩින් ඊට තුලින් වඳින්නේ. ඒකට කමක් නෑ. මෙහෙම වැන්දත් කමක් නෑ. වඳින එක කොහොම හරි වඳින්න. දැන් දෙයියන්ට පින් දෙනවා කියන්නේ වඳිනව නෙමෙයි. පටලවා ගන්න එපා. දාන, සීල, භාවනා, පින්කම්. පත්ති දාන පින්කම්. දසවිධ පුණ්‍ය ක්‍රියාවල එකක්. පින්කම් කරනකොට සාදු සංඥාවෙන් ඉන්න. වැඳගෙන ඉන්න. දැන් ඕකේ කිසිම තැනක මේ බුදුන්ට වඳිනකොට උඩින් වඳින්න, මෙහෙම කරන් නෑ, බුදුන් දෙයියන්ට වඳින්න හොඳ නෑ. කවුද වඳින්නේ? ඔය වඳිනව නේ, පින් දෙනවා. මළගිය ඥාතීන්ට පින් දෙනවා. අනිත් එක දැන් දෙයියන්ට වැන්දත් ප්‍රශ්නයක් නෑ. අම්මට තාත්තට වඳිනවද? වඳිනවා. මොනව නිසාද? වයෝ වෘද්ධ නිසා, ගුණෝ වෘද්ධ නිසා, තපෝ වෘද්ධ නිසා, පුණ්‍ය වෘද්ධ නිසා, සීල වෘද්ධ නිසා. අපිට වඩා පිනෙන් වැඩි දෙවියෝ පුණ්‍ය වෘද්ධයි. එහෙනම් වැන්දට කමක් නෑ. වඳිනවා නම් දෙයියන්ට වැන්ද. දැන් මෙතන වැඳීම නෙමෙයි. මේක වැඳීමක් නෙමෙයි. මොකද්ද? දෙයියන්ට පින් දීම. පින් දීම කියන්නේ පත්ති දානමය පුණ්‍ය කර්මය. වැඳගෙන ඉන්න ඕන. කොහොමද වැඳගෙන ඉන්න ඕන? මෙහෙම වැඳගෙනයි පින් දෙන්න ඕන. මළගිය ඥාතීන් වැඳගෙන. සමහර කට්ටිය දෙයියන්ට මෙහෙම වරෙන් බොක්සිං ගහන දෙයියෝ. මළගිය ඥාතීන්ට මෙහෙම කොහොමද? වොලිබෝල් ගහන්න. මළගිය ඥාතීන්ට වරෙන් ඩෑෂ් එක ගහන්න. ඒ නිසා මතක තියාගන්න. දෙයියෝ මළගිය ඥාති සියල්ලට පින් දෙන. කවුරු කවුද කවදා මොන විදියට ඉගැන්වුවද කියලා මට තේරෙන්නේ නෑ. හන මිටියට අපේ අත්තම්මා කළා, එහෙනම් අම්මා කළා. අම්මා කරපු නිසා මං කළා. එක එක්කත් ඇහුවේ නෑ ඇයි මෙහෙම කළේ කියලා. හාමුදුරුවෝ පන්සලට ගිහිල්ලා දානි දීලා මෙච්චර කාලයකට දන් දුන්නා. ඇහුවද? කිසිම කෙනෙක් ඇහුවේ නෑ. කරන්නම් වාලේ කළා. දැන් හිතන්නකෝ මං මෙහෙම අලුත් ක්‍රමයක් කියනවා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ. මෙවුන් හිතනවා දැක්කනේ ඉමිනා පුඤ්ඤ ගාථාව කියන හොඳම ක්‍රමය තමයි මෙහෙම. උන්වහන්සේ ත්‍රිපිටකය ගැන හොඳට දන්නවා. ඒ නිසා මුන්දල මොකද? ඊළඟ පොයේ ඉඳලා මුන්දල නයි වාගේ. ඉමිනා පුඤ්ඤ කම්මේන. හරිද? ගොන් වෙන්න එපා. හාමුදුරුවන්ගෙන් අහන්නේ ඇයි හාමුදුරුවෝ මේ නයි පෙනේ වාගේ?.